යකෝ සපෝට් එකක් දෙන්න බෑ. තව පොඩ්ඩක් අත එහාට ගෙරුවා නෑ. මම පොට්ට පොර ගැසීමේ තරගය. ඔබ පොට්ට පොර ගැසීමේ තරගය සඳහා තරගය සංවිධානය කරන ස්ථානයට ගොස් නම් ලබා දෙන්න. මෙම ස්ථානයට කාර්යාලයට එන්න අවශ්‍ය නැහැ. මතක් වෙනවා බත් ලැබ ගෙඩියේ ඇට ගණන් කිරීමේ තරගය මේ වන විට විවෘත තරගයක්. මේ වන විටත් තරගකරුවන් කිහිප දෙනෙක් වගේ පුංචි මුදලක් කාර්යාලයට ලබා දීලා ඒ දුම් තරගය සඳහාත් අපි ඔබ සූදානම් වෙනවා නම් අපිට වේලාසනම නම් වෙන බව. ඒ නිසා විවිධ ඇඳුම් තරගය සඳහා ඔබ සූදානම් වෙනවා නම් ඒ බවත් මතක් කරන්න. ඒ නිසා සංකීර්ණ සඳහා මේ ස්ථානයේ මේ සරුවක් දන්සලක් පවත්වනවා. ඉස්සෙල්ලා.